ආයුබෝවන් හැමෝටම මේ වීඩියෝ එකෙන් මම ඔයාලට පෙන්වන්න හදන්නේ මෙන්න මේ වගේ ටයිටේනියම් නිමාවකට කැමති ඕනම කෙනෙකුට සාමාන්‍ය බාස් කෙනෙක් ලවා මේ වැඩේ කරගන්න ටයිටේනියම් සහ සිමෙන්ති මිශ්‍ර කරගන්නේ කොහොමද කියන එක ගැන. මේ තියෙන්නේ සාමාන්‍යයෙන් සුද මදින විදිහට ටයිටේනියම් ඇදලා මේකෙදි මෙන්න වගේ පුංචි ට්‍රැක් එකක් එන්න පුළුවන්. ඒ තියෙන ටයිල් ගණන් මේ කාලේ ටයිටේනියම් කරන අය ගොඩක් අල්ල ගන්න අමාරුයි. එහෙනම් සාමාන්‍ය බාස් කෙනෙක් ලවා ඔයාලට මේ වීඩියෝ එක බලුවාම මේ වැඩේ කරගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙන්න වගේ සාමාන්‍ය සිමෙන්ති වර්ගයක් අරගෙන ඒ සිමෙන්ති 15ට එකේ ඉඳන් 20ට එක දක්වා ටයිටේනියම් එක කලවම් කරන්න පුළුවන්. 15ට එක කලවම් කරොත් ටයිටේනියම් පාට එකෙන් සුදු ගතිය පොඩ්ඩක් වැඩි. 20ට එක දක්වා යනකොට ඒකේ සුදු ගතිය අඩු වෙලා සිමෙන්ති පාට පැත්තට පොඩ්ඩක් වැඩි වෙනවා. මෙන්න වගේ අපි ඒ අවශ්‍ය පාට අනුව සිමෙන්ති 15ක් හෝ 20ක් දාලා ඒකට ටයිටේනියම් එකක් දාලා මෙන්න මේ විදිහට හොඳට අතින් කලවම් කරගන්න ඕනේ. අනිවාර්යෙන් මේකෙදි ග්ලව්ස් දෙකක් පාවිච්චි කරන්න ඕනේ. මේ වැඩේ කරන කෙනා ග්ලව්ස් දාලා කරන්නේ නැහැ. මේ වැඩේ ඒක හරියට කරගන්න අමාරුයි කියලා. නමුත් ග්ලව්ස් දාලා කරන්න ඕනේ අනිවාර්යෙන්ම. මේ විදිහට අපි හොඳට අතින් මේක කලවම් කරගන්න ඕනේ. ඉතාමත් හොඳින් මේක කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ කලවම් කරගෙන අපි මෙන්න මේ වගේ පෙනේරයකින් මේ මිශ්‍රණය හොඳට හලා ගන්න ඕනේ. ඊට පස්සේ අපි කරන්න ඕනේ බාල්දියකට මෙන්න මේ වගේ වතුර ටිකක් දාගෙන ඒකට අවශ්‍ය ප්‍රමාණයට මේ පදම එන විදිහට මේ අර අපි හදාගත්තු මිශ්‍රණයෙන් ටික ටික එකතු කරලා මේක ලී කෑල්ලකින් අපි කලවම් කරගන්නවා. මේක අපිට ඉලෙක්ට්‍රික් මැෂින් එකකින් උනත් කලවම් කරගන්න පුළුවන්. ඉතින් හැම කෙනෙකුටම එකක් හොයාගන්නත් බැරි නිසා මෙන්න මේ විදිහට අතින් මේක කලවම් කරගත්ත ප්‍රශ්නයක් නැහැ. මොකද අපි ඊට පස්සේ අහපුව මේක අනිවාර්යයෙන්ම පෙරනවා. පෙනේරකින් හරියට පෙරාගත්තාම මේකේ අපිට කලවම් කරනකොට යම් කිසි කුඩක් ඉතුරු වුණොත් ඒවා හොඳට ඒ කැට කැඩිලා දිය වෙලා යන විදිහට අපිට ඒ මිශ්‍රණය සකස් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපි හදාගත්ත මිශ්‍රණය දිය කරාට පස්සේ අනිවාර්යයෙන්ම ග්ලව්ස් එකක් මේ විදිහට අතර දාලා මෙන්න මේ විදිහට පෙරා ගන්න ඕනේ. එක්කෙනෙක් මෙහෙම උඩින් වක් කරනකොට අනිත් එක්කෙනා අතින් මේ විදිහට මේ මිශ්‍රණය කලවම් කරාම මේකේ කැටත් කුඩු වෙලා හොඳට මිශ්‍රණය අපිට හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ මිශ්‍රණය අරගෙන අලුත කපපු බදාමක් උඩ මෙන්න මේ විදිහට ඇප්ලයි කරන්න පුළුවන්. මම මේ ටයිටේනියම් මුලින් ඉඳන් කරන වීඩියෝ එකක් ඊළඟට දානවා. ඔයාලා මේ වීඩියෝ එකත් බලන්න. එහෙනම් මේ වීඩියෝ එකත් හැමෝටම බලන්න ෂෙයා කරන්න. තාමත් බාසුන්නහේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් ඊළඟට මේ ටයිටේනියම් එක මුලින් ඉඳන්ම කරගන්නේ කොහොමද? කරපු ටයිටේනියම් එක ෆිනිෂින් එක කොහොමද කියන එක ගැන විස්තරාත්මක වීඩියෝ එකක් ගෙනීමේ බලාපොරොත්තුවෙන් අදට නවතින්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.